Hi friends. මම අද ආවේ ලංකාවෙන් පිට ඉන්න අපේම කෙනෙක්ගේ ඉල්ලීමක් ඉෂ්ට කරන්න. පහුගිය කාලේ රටේ තිබ්බ ආර්ථිකෙත් එක්ක ගොඩ දෙනෙක් ලංකාවෙන් පිටට ගියා. රස්සාවල් හම්බ වෙලා වගේම විසිට් වීසා වලින් ගිහිල්ලා එහෙදි රැකියාවල් හොයාගන්න බලාගෙන ගිය පිරිසකුත් ඉන්නවා. ඉතින් මෙන්න මෙහෙම පිරිසක් අතරින් දැනටත් රස්සාවක් නැතුව රැකියාවක් හොයාගන්න භාෂාවත් ප්‍රශ්නයක් වෙච්ච අපේම පිරිසක් මැද පෙරදිග රටවල් වල ඉන්නවා. එයාලට උදව්වක් වෙන විදිහට ගොඩක් ප්‍රොෆෙෂනල් විදිහට නැතුව උදාහරණයක් විදිහට රැකියා ඒජන්සියක එහෙමත් නැත්නම් රැකියා බැංකුවක තියෙන ඉන්ටර්විව් එකකට ෆේස් කරන විදිහ එතනදී අහන ප්‍රශ්න සහ ඒවට දෙන්න ඕන පිළිතුරු මොනවද කියන එක පොඩ්ඩක් කතා කරන්න කියලායි මට ඉල්ලීම ලැබුණේ. හොඳයි මම අද ඒක තමයි කරන්න යන්නේ. ඔයාට හෝ ඔයා අඳුරන කාට හරි මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් එයාලත් එක්ක මේක බෙදා ගන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඕනම ඉන්ටර්විව් එකකදී එහෙමත් නැත්නම් ඕනම හඳුනා ගැනීමකදී මුලින්ම කරන්නේ තමන්ගේ නම වයස වගේ මූලික ප්‍රශ්න ටික අහන එක. මේ ගැන මම මෙතනදී කතා කරන්න යන්නේ නැහැ. මේ උඩ පෙන්නලා තියෙන ලින්ක් එකට ගියාට පස්සේ මගේ myself කියන වීඩියෝ එකේ ඒ වගේ ප්‍රශ්න වලට දෙන උත්තර ගැන මම කියලා දීලා තියෙනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් එතෙන්න ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න කියලා මම ආරාධනා කරනවා. හොඳයි. අපි අද වීඩියෝ එකට යමු. මුලින්ම where are you from? Where are you from? ඔයා කොහේ ඉඳලාද ආවේ? එහෙමත් නැත්නම් what is your nationality? ඔයාගේ ජාතිය මොකක්ද? මතක තියාගන්න ලංකාවෙන් පිටට ගියාට පස්සේ අපි හැමෝම ශ්‍රී ලාංකිකයෝ. සිංහලවත්, දෙමළවත්, මුස්ලිම්වත් නෙවෙයි. මගේ අදහස නම් ලංකාව ඇතුළේදී වුණත් ඒක ඒ විදිහට වෙන්න ඕනේ කියන එක. ඉතින් මෙතනදී අපිට මේ ප්‍රශ්නෙට දෙන්න පුළුවන් උත්තරේ I am a Sri Lankan. නැත්තම් I am from Sri Lanka. ඊළඟට what is your civil status? ඔයාගේ සිවිල් තත්ත්වය මොකක්ද? එහෙමත් නැත්නම් මෙතන අහන්නේ ඔයා විවාහකද අවිවාහකද කියන එක. ඒකට උත්තරේ විදිහට I am married එහෙමත් නැත්නම් I am single. මම තනිකඩයි එහෙමත් නැත්නම් අවිවාහකයි කියන උත්තරය දෙන්න පුළුවන්. Next one. What kind of job are you looking for? මොන වගේ රස්සාවක්ද ඔයා බලන්නේ? මොන වගේ රැකියාවක්ද ඔයා බලන්නේ කියන එක තමයි අහන්නේ. මම කලිනුත් කිව්වා බේසික්ම විදිහට ජොබ් බැංක් එකකට වගේ ෆේස් කරන්න පුළුවන් ප්‍රශ්න සහ උත්තර ටිකක් මම මෙතනදී කතා කරන්න කියලා. මොකද මේ ප්‍රශ්නේ එන්නේ නැහැ ඔයාලට කම්පැනි එකකට ගිහිල්ලා ඉන්ටර්විව් එකකට ෆේස් කරද්දී. මොකද එතෙන්ද අපි යන්නේ කිසියම් නිශ්චිත වූ තනතුරක් දැනගෙන. ඒ තනතුරට ඇප්ලයි කරලා තමයි අපි කම්පැනි එකට වගේ යන්නේ. හැබැයි ජොබ් බැංක් එකකදී එහෙමත් නැත්නම් ඒජන්සියකට ගියාට පස්සේ එයාලා කරන්නේ අපිට රැකියාවක් හොයලා දෙන එක නිසා මේ වගේ ප්‍රශ්නයක් යොමු වෙන්න තියෙන ඉඩකට ගොඩක් වැඩි. ඉතින් මේකට උත්තරේ විදිහට අපිට දෙන්න පුළුවන් ඔයා හොයන්නේ මොන වගේ රස්සාවක්ද මොන වගේ වර්ගයක රැකියාවක්ද කියන එක කියන්න පුළුවන්. I am looking for a nanny job. මම බලන්නේ nanny කෙනෙක් විදිහට වැඩ කරන්න. I am looking for a driving job. I am looking for a cashier job. මොකක් හරි. ඔයා බලාපොරොත්තු වෙන රස්සාව මොකක්ද කියන එක මෙතෙන්දී ඉදිරිපත් කරන්න. When can you start the job? When can you join? ඔයාට රැකියාවක් ලැබුණොත් කවදා ඉඳන්ද වැඩ බාර ගන්න පුළුවන් කියන ප්‍රශ්නේ තමයි මේ අහන්නේ. මේකටත් උත්තරය ඔයාලට ගැළපෙන විදිහට ඔයාලට කවද්ද වැඩ පටන් ගන්න පුළුවන් කියන එකත් එක්ක ඔයාලා දෙන්න. After 1 month, immediately, as soon as possible, එහෙමත් නැත්නම් anytime මේ ඕන විදිහකට ඔයාලට ගැළපෙන විදිහකට උත්තරය දෙන්න පුළුවන්. What is your visa status? ඔයාගේ වීසා තත්ත්වය මොකක්ද? වීසා තත්ත්වය කොහොමද? I have visa. I have visit visa. What was your last job? ඔයා අන්තිමටම කරපු රැකියාව මොකක්ද? I worked as a nanny. මම nanny කෙනෙක් විදිහට වැඩ කළේ. I worked at a factory. මම කර්මාන්ත ශාලාවක වැඩ කළේ. I worked as a driver. මම රියදුරෙක් විදිහට වැඩ කළේ. මේ විදිහට ඔයාලා කරපු රස්සාව මොකක්ද කියන එක මෙතෙන්දී ඉදිරිපත් කරන්න පුළුවන්. What was your responsibilities? ඔයා ඒ කරපු රැකියාවේ ඔයාට තිබුණ වගකීම් මොනවද? I was the one who caring of their children. මම තමයි එයාලගේ ළමයි බලාගත්තේ.
වාක්‍ය දිග වුණාට බය වෙන්න එපා. හිමීට වචනෙන් වචනේ පුරුදු වෙන්න එච්චර අමාරු නැහැ මේ වාක්‍ය. ඒ වගේම මතක තියාගන්න ළමයි ගොඩකට කියන්නේ children's නෙවෙයි. තනි ළමයා නම් child. පටල ගන්න එපා. S අකුර අන්තිමේටම පාවිච්චි කරන්න එපා. තව එකක්. I did all household chores. මම ගෙදර හැම වැඩක්ම කළා. household chores කියලා කියන්නේ ගෙදර දොරේ වැඩ කියලා අපි කියන්නේ. අන්න ඒකට. මේ තාම කියන්නේ ඔයාගේ කලින් රැකියාවේ තිබ්බ responsibilities එහෙමත් නැත්නම් වගකීම්. හොඳද? I was responsible for all cash and credit transactions. ටිකක් විතර බලපතලයි වගේ හිතනවා වාක්‍ය දැක්කට පස්සේ නේද? S අකුරු ගොඩක් තියෙනවනේ. හැබැයි ඔයා ඉල්ලන්නේ කැෂියර් ජොබ් එකක් නා. ඔයාට මේ මුදල් ගනුදෙනු ගැන මොකක් හරි පළපුරුද්දක් තියෙනවා කියන්න සිද්ධ වෙනවා අනිවාර්යයෙන්ම. එතකොට කැෂියර් කෙනෙක්ට එහෙමත් නැත්නම් ගිණුම් අංශයේ මොකක් හරි රැකියාවක් බලන කෙනෙක්ට මේ වගේ වාක්‍යයක් පාවිච්චි කරන්න පුළුවන්. Do you have working experience in here? ඔයාට මෙහි රැකියා පළපුරුද්දක් තියෙනවද? Do you have working experience කියලා කියන්නේ ඔයාට රැකියා පළපුරුද්දක් තියෙනවද කියලා අහන එක. මෙතන here කියලා තියෙන හින්දා අහන්නේ මේ රටේ එහෙමත් නැත්නම් ඒ ස්ථානයේ රැකියා පළපුරුද්දක් තියෙනවද කියන එක. තියෙනවා නම් yes I have 2 years experience ඒ වගේ කියන්න පුළුවන්. නැත්තම් ඔයා පළවෙනි වතාවට නම් ඒ රටට ගියේ. No, this is the first time I have been here. මම මෙහෙට ආපු පළවෙනි අවස්ථාව මේක කියලා කියන්න පුළුවන්. ඊළඟට ඉන්ටර්විව් එකකදී එන වැදගත්ම ප්‍රශ්නේ. Tell me about yourself. මම නැත්තම් describe yourself. එයි මම මේක වැදගත්ම ප්‍රශ්නේ කිව්වේ. මොකද මෙතනදී තමයි ඔයාට ඔයාගේ තියෙන සියලුම හැකියාවන් ඉදිරිපත් කරන්න තියෙන හොඳම අවස්ථාව ලැබෙන්නේ. කිසියම් තනතුරකට හොඳම කෙනා මම කියලා කියා ගන්න ඔයාට ලැබෙන අවස්ථාව ලැබෙන්නේ මෙතනදී. ඒක නිසා පුළුවන් තරම් මේ ප්‍රශ්නෙට හරියට ලස්සන පිළිතුරක් හදාගෙන ගිහිල්ලා හරි කමක් නැහැ. අටපාඩම් කරලා ගිහිල්ලා හරි කමක් නැහැ. නිවැරදිව පැටලෙන්නේ නැතුව තමන් කවුද කියන එක ඉදිරිපත් කරන්න ඕනම ඉන්ටර්විව් එකකදී. මෙතනදී අපිට අපේ ක්වොලිටිස් ඉදිරිපත් කරන්න පුළුවන්. මං කොයි වගේ කෙනෙක්ද කියන එක. අපි බලමු ඒ වගේ වාක්‍ය ටික. I am hard working. මම මහන්සි වෙලා වැඩ කරන කෙනෙක්. I'm a good team player. I'm a good team worker. මම කණ්ඩායම් හැඟීමක් ඇතුව වැඩ කරන කෙනෙක්. මට ගහගන්නේ මරාගන්නේ රණ්ඩු වෙන්නේ නැතුව තවත් කෙනෙක් එක්ක වැඩ කරන්න පුළුවන්. කණ්ඩායම් හැඟීමක් කියලා කියන්නේ ඒකයි. එකතු වෙලා දෙයක් කරන්න පුළුවන් කියන එක. I'm energetic. මම ජව සම්පන්නයි ක්‍රියාශීලී කෙනෙක් කියන්නේ. I'm trustworthy. මම විශ්වාසවන්ත කෙනෙක්. මට විශ්වාසය රකින්න පුළුවන්. ඕනම රැකියාවකට අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍යම සුදුසුකමක් මේක. I'm self motivated. මේ මොකක්ද කියන්නේ? මම හිතලා වැඩක් කරන කෙනෙක්. කවුරුත් මට ඇඟිල්ලෙන් එන එන කියන්න ඕනේ නැහැ. මාව කවුරුත් වැඩට උනන්දු කරවන්න ඕනේ නැහැ. මමම හිතලා කරනවා. මේක තමයි self motivated කියලා කියන්නේ. I'm a quick learner. මම ඉක්මනට දෙයක් ඉගෙන ගන්න කෙනෙක්. ඉක්මනට අල්ලා ගන්න කෙනෙක්. දෙයක් එකපාරක් දැක්කම මට ඒක කරන්න පුළුවන්. I'm a quick learner. අපි ගැන කියනකොට අපිට තව අපිට තියෙන experience ඉදිරිපත් කරන්නත් පුළුවන්. මම මෙතන experiences ගැන කියන්න පුළුවන් ක්‍රම 3ක් පෙන්නලා තියෙනවා. ඔයාලට තියෙන experience එක අනුව කරලා තියෙන රැකියාව අනුව experience එකේ තියෙන කාලය අනුව මේ වාක්‍ය වෙනස් කරගන්න. I have more than 3 years experience in marketing. මට තියෙනවා අවුරුදු 3ක අලෙවිකරණය පිළිබඳ පළපුරුද්දක්. I have මට තියෙනවා more than 3 years අවුරුදු 3කට වැඩි experience in marketing. අලෙවිකරණය පිළිබඳ පළපුරුද්දක්. මම මේ ටික කඩලා කිව්වේ ඔයාලට ගැළපෙන විදිහට අවශ්‍ය තැන් වෙනස් කරලා ඔයාලගේ වාක්‍ය ගොඩනගා ගන්න පහසු වෙන්න. I worked as a heavy vehicle driver for last 10 years. මම පහුගිය අවුරුදු 10 බර වාහන රියදුරෙක් විදිහට වැඩ කළා. මතක තියාගන්න වාහනවලට කියන්නේ vehicle නෙවෙයි vehicle. vehicle කියලා තමයි ලියවෙන්නේ. කියන්නේ vehicle. I served as a housemaid for German family in 2010 when they were in Sri Lanka. මම ජර්මානු පවුලක ගෘහසේවිකාවක් විදිහට වැඩ කළා 2010 දී එයාලා ලංකාවේ ඉන්නකොට. මම ජර්මනියට ගිහිල්ලා නෙවෙයි, ඒ ෆැමිලි එක ලංකාවේ ඉන්නකොට මම එයාලගේ ගෘහසේවිකාව විදිහට වැඩ කළා. මම මේ පාඩමට දිග වාක්‍ය කොටස් එකතු කළේ කොහෙන් හරි කොටසක් අරගෙන ගලපගෙන ඔයාලට ඔයාලගේ වාක්‍යයක් හදාගන්න පහසු වෙන්න.
එතකොට ඔයාලට අඳුරගත්ත එක නේද experience ගැන කියන්න පාවිච්චි කරන්න පුළුවන් වාක්‍ය රටා තුනක්. I have experience, I worked as තමන් වැඩ කරපු තනතුර, I served as served කියලා කියන්නේ සේවය කරනවා, as කවුරු විදිහටද කියන එක. ඊළඟට අපිට අපි ගැන කියද්දි පාවිච්චි කරන්න පුළුවන් මට තියෙන විශේෂ දක්ෂතා මොනවා හරි තියෙනවා නම්. මේ උදාහරණ වාක්‍ය ටික බලන්නකෝ. I can cook South Indian foods. මට දකුණු ඉන්දියානු කෑම හදන්න පුළුවන්. නැත්නම් කෑම උයන්න පුළුවන්. I can make bakery items. ඒ කියන්නේ pastry, buns වගේ දේවල් මට හදන්න පුළුවන්. I can speak 3 languages including Hindi. මට හින්දිත් ඇතුළුව භාෂා 3ක් කතා කරන්න පුළුවන්. I do not met any single accident in my career life. ඔයා රියදුරෙක් නම් ඔයාට මේක කියන්න පුළුවන්. මම රියදුරෙක් විදිහට වැඩ කරද්දී මගේ අතින් කිසිම වාහනයක් ඇක්සිඩන්ට් වෙලා නැහැ. එකම ඇක්සිඩන්ට් එකක්වත් මගේ අතින් වෙලා නැහැ. I love spending times with children. මම ළමයි එක්ක කාලය ගත කරන්න හරි කැමතියි. ඔයා ජොබ් එක හොයන්නේ නැණී කෙනෙක් විදිහට නම් මේ වාක්‍ය හරි වැදගත්. මොකද ළමයි බලා ගන්න කෙනෙක් අනිවාර්යෙන් ළමයින්ට ආදරය වෙන්න ඕන. Cleaning is my hobby. පිරිසිදු කරන එක මගේ විනෝදාංශය වගේ. මම කලිනුත් කිව්වා වගේ අපි රැකියාවට සුදුසුම කෙනා කියලා අපි ඔප්පු කරන්න ඒ රැකියාවට ගැලපෙන විදිහට ඒ රැකියාව වෙනුවෙන් Taman තුල තියෙන සුදුසුකම් මොනවද කියන එක අපිට මේ වගේ වාක්‍ය යොදාගෙන Taman ඉස්සරහා ඉන්න කෙනාට පෙන්නලා දෙන්න පුළුවන්. හරි. ඉතින් මං හිතනවා මගේ මේ ඉල්ලීම කරපු කෙනාට අවශ්‍ය දේ සිද්ධ වුණා කියලා. එහෙම නැත්නම් කරුණාකරලා ආයෙමත් කමෙන්ට් එකක් දාන්න. ලැජ්ජා වෙන්න එපා. නොදන්න දෙයක් අහගන්න එක කිසිසේත්ම ලැජ්ජාවක් නෙවෙයි. ඒක නිසා දන්නේ නැති දෙයක් තියෙනවා නම් අහන්න. ඒක ඔයාලට වගේම තවත් කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්න. ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.